ඔන්නයාලි මම අදාරං ආවා පොකට් ඔප්ෂන් තවත් වීඩියෝ එකක්. ඉතින් පොකට් ඔප්ෂන් එකේ ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලලා තිබ්බා මේ MACD ඉන්ඩිකේටර් එක ගැන වීඩියෝ එකක් අරන් එන්න කියලා. ඉතින් මීට දවස් කීපයකට කලින් මම ඔයාලට ලයිව් ට්‍රේඩින් වීඩියෝ එකක් අතරතුරදී මේ MACD ඉන්ඩිකේටර් එක සම්බන්ධව කිව්වා. ඉතින් එතනදී මම ඔයාලට කිව්වා MACD ඉන්ඩිකේටර් එක ගැන දැනගන්න කැමති නම් ඔයාලා කමෙන්ට් කරන්න කියලා. ඉතින් ගොඩක් දෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් ඒ නිසා මම හිතුවා මේ MACD කියන ඉන්ඩිකේටර් එක සම්බන්ධව වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් ඔයාලා ගන්න ට්‍රේඩ් එක 190කට වැඩි හොඳ ඇකියුරසි එකක් අරගෙන ට්‍රේඩ් එක වින් කරගන්න පුළුවන් විදියට තමයි මේ ස්ට්‍රැටජි එක හදලා තියෙන්නේ. ඉතින් මේ ස්ට්‍රැටජි එක මම ඔයාලට කියලා දීලා තියෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් දන්නවා මේ වෙනකොට, ගොඩක් දෙනෙක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලා තාමත් මේ පොකට් ඔප්ෂන් එකට අලුත් නම් නැත්නම් පොකට් ඔප්ෂන් එකකින් ඔයාලා ලොස්ට් වෙලා ඉන්නවා මොකක් හරි ඔයාලට ප්‍රොෆිට් කරගන්න බැරි නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ අද වීඩියෝ එක මෙතන ඉඳන් අග වෙනකම්ම බලන්න. අනිවාර්යයෙන්ම ඔයාලට ඩීමෝ එක ප්‍රැක්ටිස් කරලා සුපිරි ගේමක් ගහගන්න පුළුවන්. ඉතින් ස්ට්‍රැටජි එකක් දැක්ක ගමන් ගිහලා රියල් එකේ ටෙස්ට් කරන්න යන්න එපා කොයි වෙලාවකත්. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම ඩීමෝ account එකේ ගිහලා ටෙස්ට් කරලා බලලා ඊළඟට රියල් එකේ ට්‍රේඩ් කරන්න පටන් ගන්න. ඉතින් ඔන්න ඕක තමයි සිස්ටම් එක. ඩීමෝ account එකක් දීලා තියෙන්නේ ඔයාලට නිකන් ප්‍රැක්ටිස් වෙන්න. නැතුව මේකෙන් මේ earn කරන්න පුළුවන් විදිහවත් නැත්නම් මේ රියල් මේකක්වත් නෙවෙයි. හරි. ඉතින් ඔයාලට මේ account එකක් ඩීමෝ account එකක් දීලා තියෙන්නේ. ඔයාලට මේක ගිහලා ට්‍රේඩ් දාලා ප්‍රොෆිට් වෙන්නේ කොහොමද නැත්නම් ඇනලයිස් කරලා හරියට ගේමක් ගහන්නේ කොහොමද නැත්නම් ඔයාලට හම්බෙන ස්ට්‍රැටජි එකක් ටෙස්ට් කරන්න. ඉතින් ඔන්න ඔය වගේ දේවල් වලට තමයි මේ ඩීමෝ account එක දීලා තියෙන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම උපරිම ඩීමෝ account එකෙන් ප්‍රයෝජනය ගන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ රියල් account එකේ බැලන්ස් එක අප් කරගන්න පුළුවන් වේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් තවත් පුංචි මතක් කිරීමක් තියෙනවා. ඔයාලා පොකට් ඔප්ෂන් account එකක් ක්‍රියේට් කරගන්න නැත්නම් දැම්මම ඩිස්ක්‍රිප්ෂන් එකට යන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා රෙජිස්ටර් ලින්ක් එක සහ account එකක් ක්‍රියේට් කරගන්න වීඩියෝ එකේ ලින්ක් එක. ඉතින් ඔයාලට පුළුවන් රෙජිස්ටර් ලින්ක් එකකින් ගිහිල්ලා ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා account එක ක්‍රියේට් කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් වීඩියෝ එක බලන්න. නැත්නම් වීඩියෝ එක බලලා account එකක් ක්‍රියේට් කරගන්න උනත් පුළුවන්. ඉතින් වීඩියෝ එකේ හැම දෙයක්ම තියෙනවා A to Z. කොහොමද account එකක් ක්‍රියේට් කරගන්නේ? එතකොට කොහොමද වෙරිෆයි කරන්නේ? ඔය හැම දෙයක්ම වීඩියෝ එකේ මම ඔයාලට ඉන්ක්ලූඩ් කරලා දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා හරියටම සාර්ථකව පොකට් ඔප්ෂන් account එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් අපේ වීඩියෝ සෙක්ෂන් එකට ඇවිල්ලා වීඩියෝ සෙක්ෂන් එකේ තියෙන හැම වීඩියෝ එකම බලන්න. ඉතින් මේ වීඩියෝස් වල ගොඩක් දේවල් ඔයාලට ගන්න තියෙයි. ඉතින් ලයිව් ට්‍රේඩ් කරලා කොහොමද ඇනලයිස් කරන්නේ, ඇයි එන්ට්‍රි එක ගත්තේ, හැම දෙයක්ම මම හැම වීඩියෝ එකකදීම ඔයාලට පැහැදිලි කරලා කියලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝස් බලලා හරියටම එන්ට්‍රීස් ගන්න කොහොමද හැම දෙයක්ම දැනගන්න. ඉතින් ඊළඟට අපි කතා කරමු මොකක්ද මේ ස්ට්‍රැටජි එක කියලා. හරියන්න ඔයාලා ඉස්සල්ලාම කරන්න ඕනි සයිට් එකට ඇවිල්ලා ඩීමෝ account එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. ඩීමෝ account එක ඔයාලට ඩොලර් 10000ක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ account එකෙන් ඉස්සල්ලාම මේ ස්ට්‍රැටජි එක ප්‍රැක්ටිස් වෙන්න. හරි. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ ඩීමෝ account එකට ඇවිල්ලා ඉන්ඩිකේටර් සෙක්ෂන් එකට යන්න. හරිද? ඉන්ඩිකේටර් සෙක්ෂන් එක මෙන්න මෙතන තියෙනවා. ඉන්ඩිකේටර් සෙක්ෂන් එක ඉන්ඩිකේටර් සෙක්ෂන් එකට යන්න. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ඩිකේටර්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයා ඇඩ් කරගන්න ඕනේ මේ MACD කියන ඉන්ඩිකේටර් එක. ඒ වගේම මූවිං ඇවරේජ් ඉන්ඩිකේටර්ස් දෙකක් ඇඩ් කරගන්න. ඒ වගේම ඔයා මෙතනදී ඇඩ් කරගන්න ඕනේ මේ ස්ටොකාස්ටික් කියන ඉන්ඩිකේටර් එක. ඉතින් මෙන්න තියෙනවා ස්ටොකාස්ටික් ඉන්ඩිකේටර් එක. ස්ටොකාස්ටික් ඉන්ඩිකේටර් එකත් ඔයා මෙතනදී ඇඩ් කරගන්න ඕනේ. හරි. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක අයින් කරගන්න. හරි. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මේකේ settings ටික හදාගන්න එක. ඉතින් settings ටික හදාගන්න ඔයාලට කරන්න තියෙන්නේ පළවෙනියටම මෙන්න මේ විදිහට moving average indicator එක උඩ ක්ලික් කරලා මෙන්න මේ විදිහට edit button එක උඩ ක්ලික් කරන එක. ඉතින් ඊළඟට මේකේ settings ටික නම් මම ඔයාලට මීට කලිනුත් කියලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් 8WMA save කරගන්න. ඒ වගේම ඊළඟ indicator එකට ගිහිල්ලා 5WMA කියන indicator එක මේ විදිහට ඔයාලට settings ටික වෙනස් කරගන්න පුළුවන්. ඉතින් කැමති පාටක් ඔයාලට මෙතනදී දාගන්න පුළුවන්. ඊළඟට stochastic oscillator එකේ නම් draft setting ම තියාගන්න 14.3.3 moving average එක SMA විදියට තියාගන්න. ඔයා කැමති නම් මෙන්න මෙතන ගිහිල්ලා ඔයාට set වෙන පාටක් ඔයාට මෙතනදී මේව කරගන්න පුළුවන්. ඊළඟට MACD indicator එකටත් මෙන්න මේ විදියට touch කරලා මෙන්න මේ තියෙන settings ටික හදාගන්න ඕනි. first period එක 15, slow period එක 25, ඒ වගේම signal period එක 8 විදියට දාගන්න ඕනි. ඊළඟට ඔයාට කරන්න දෙන්නේ මෙන්න මේ විදියට settings ටික හදාගෙන ඉස්සල්ලාම market එක බලාගෙන ඉන්න ඕනි. හරිද? ඉතින් මාකට් එක බලාගෙන ඉද්දී ඔයාලට තේරෙනවා මූවිං ඇවරේජ් ලයින් දෙක ක්‍රොස් වෙන අවස්ථාවේදී මාකට් එක ඩවුන් වෙලා තියෙනවා. මූවිං ඇවරේජ් ලයින් දෙක මෙන්න මෙතනදී ක්‍රොස් වෙන අවස්ථාවේදී
මාකට් එක අප් වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට හරියටම ස්ටොකාස්ටික් ඔසිලේටර් එක ගැන. හරිද? ස්ටොකාස්ටික් ඔසිලේටර් එකේ ක්‍රොස් වෙලා තියෙන අවස්ථාවලදී මාකට් එක අප් වෙලා තියෙනවා, ඩවුන් වෙලා තියෙනවා, ඔය හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන MACD ඉන්ඩිකේටර් එකට ගියාට පස්සෙත් ඔයාලට මෙන්න මේ විදිහට මම කිව්ව විදිහටම ලයින් දෙක ක්‍රොස් වෙන අවස්ථාවේදී මාකට් එක ඩවුන් වෙලා තියෙනවා. හිස්ටෝග්‍රෑම් හැදෙන පිළිවෙල අනුව කොළ පාට, රතු පාට හිස්ටෝග්‍රෑම් හැදෙන පිළිවෙල අනුව මාකට් එක අප් ඩවුන් වෙලා තියෙනවා. ඉතින් ওই ටික ඉස්සල්ලාම ඔයා බලා ගන්න ඕනි. හරි. ඉතින් ওই ටික බලාගත්තට පස්සේ මම දැන් කියලා දෙන්නම් කොහොමද හරියටම සෙල් එන්ට්‍රියක් සහ බයි එන්ට්‍රියක් ගන්න කියලා. හරි දැන් ඉස්සල්ලාම අපි බලමු කොහොමද මෙතනදී බයි එන්ට්‍රියක් ගන්න කියලා. ඉතින් ගොඩක්ම මම මෙතනදී ફોකස් කරන්නේ MACD කියන ඉන්ඩිකේටර් එක සම්බන්ධව. ඉතින් මම ලොකුවට මේ මූවිං ඇවරේජ් සහ ස්ටොකාස්ටික් ඔසිලේටර් ගැන කතා කරන්නේ නැහැ. මොකද හැමෝම දන්නවා මොකක්ද මේ ඉන්ඩිකේටර් එකේ තියෙන්නේ, කොහොමද මේ ඉන්ඩිකේටර් එක හැන්ඩල් කරන්නේ, නැත්නම් මේ ඉන්ඩිකේටර් එකෙන් කොහොමද ට්‍රේඩ් එකක් ප්ලේස් කරගන්නේ, ඔය හැම දෙයක්ම හැමෝම දන්නවා. ඉතින් මේ දෙක ගැන වැඩිතුර තොරතුරු නැත්නම් මේ දෙක ගැනම තියෙන වීඩියෝ එකක් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒකෙන් ගිහිල්ලා මේ ඉන්ඩිකේටර්ස් දෙක ගැන, කියන්නේ WMA 5 WMA 8 කියන මූවිං ඇවරේජ් ඉන්ඩිකේටර්ස් දෙක සහ ස්ටොකාස්ටික් කියන ඉන්ඩිකේටර් එක සම්බන්ධව ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකෙන් දැනගන්න. ඉතින් අපි අද කතා කරන්නේ මේ MACD කියන ඉන්ඩිකේටර් එක සම්බන්ධව. ඉතින් ඉස්සෙල්ලාම අපි මෙතනදී බලමු කොහොමද බයි එන්ට්‍රියක් ගන්න කියලා. ඉතින් ඔයාලා දන්නවා මූවිං ඇවරේජ් ලයින් දෙක මෙන්න මේ විදිහට ක්‍රොස් වෙන අවස්ථාවකදී අපිට බයි එන්ට්‍රියක් ගන්න පුළුවන්. ඒ වගේම ස්ටොකාස්ටික් ඔසිලේටර් එකේ 20 පීරියඩ් එකකින් පල්ලෙහා ඕවර්සෝල්ඩ් වෙලා, ඒ වගේම මූවිං ඇවරේජ් ලයින් දෙක, කියන්නේ ස්ටොකාස්ටික් ඔසිලේටර් එක ඇතුලේ රන් වෙන මූවිං ඇවරේජ් ලයින් දෙක ක්‍රොස් වෙන අවස්ථාවේදී අපිට බයි එන්ට්‍රියක් ගන්න පුළුවන් කියලා ඔයාලා දන්නවා. ඉතින් මෙතනදී අපි ඉන්ඩිකේටර්ස් දෙක ඇඩ් කරගත්ත විදිහටම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පොයින්ට් එක. මෙන්න මේ පොයින්ට් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මූවිං ඇවරේජ් ලයින් දෙක, MACD ඉන්ඩිකේටර් එකේ මූවිං ඇවරේජ් ලයින් දෙක, ස්ටොකාස්ටික් ඉන්ඩිකේටර් එකේ මූවිං ඇවරේජ් ලයින් දෙක සහ මූවිං ඇවරේජ් ලයින් දෙක chart එකට ඇඩ් කරලා තියෙන මූවිං ඇවරේජ් ලයින් දෙකට පස්සේ තමයි මේ හරියටම MACD ඉන්ඩිකේටර් එකේ මූවිං ඇවරේජ් ලයින් දෙක ක්‍රොස් වෙලා තියෙන්නේ. හරිද? ඉතින් මෙන්න මේකට හේතුවක් තියෙනවා. ඉතින් මේ MACD ඉන්ඩිකේටර් එකේ සෙටින්ග්ස් ටික හදාගත්තා නම් මේ MACD ඉන්ඩිකේටර් එකේ තියෙන්නේ මේ MACD ඉන්ඩිකේටර් එකේ ලයින් දෙක ක්‍රොස් වෙන්නේ හරියටම මාකට් එක ගොඩක් අප් වෙන අවස්ථාවකදී. ඒ කියන්නේ මාකට් එක සාමාන්‍ය විනාඩි 5ක 10ක වගේ හොඳ අප් මූව්මන්ට් එකකට යන අවස්ථාවකදී තමයි මෙන්න මේ විදිහට ක්‍රොස් වෙලා ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී ඔයාට ගන්න පුළුවන් බයි ට්‍රේඩ් එකක්. ඔයාට පුළුවන් මෙන්න මෙතනින් හරියටම ඉස්සල්ලාම බලන්න ඕනේ මූවිං ඇවරේජ් ලයින් දෙක ක්‍රොස් වෙලා තියෙනවද, හරියටම ඕවර්සෝල්ඩ් වෙලා තියෙනවද ස්ටොකාස්ටික් ඔසිලේටර් එකේ ලයින් දෙක, ඒ වගේම ස්ටොකාස්ටික් ඔසිලේටර් එකේ මූවිං ඇවරේජ් ලයින් දෙක ක්‍රොස් වෙලා තියෙනවද කියලා බලලා ඊළඟට ඔයා එන්ට්‍රි එක සැරේම ගන්නෙ නැහැ. හරිද? එක සැරේම ගන්නෙ නැතුව ඔයා බලන්න ඕනේ මෙතන හරියටම MACD ඉන්ඩිකේටර් එකේ ලයින් දෙක ක්‍රොස් වෙන අවස්ථාව. හරි. ඉතින් ඒ අවස්ථාවත් ඔයා බලලා තමයි 1 minute 2 minute 5 minute කියන ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් එකක් ගන්න. හරිද? ඉතින් ওই විදිහට තමයි බයි ට්‍රේඩ් එකක් ගන්න. හැබැයි මෙතන ස්ටොකාස්ටික් ඔසිලේටර් එක නෙමෙයි මෙතන MACD ඉන්ඩිකේටර් එකේ හිස්ටෝග්‍රෑම් හැදිලා තියෙනවා. ඉතින් හිස්ටෝග්‍රෑම් කියන්නේ මෙන්න මේ MACD ඉන්ඩිකේටර් එකේ යන මේ හරියට මේ නිල් පාට, මෙතන නිල් පාට, ඔයාලට තියෙන්නේ කොළ පාටයි රතු පාටයි. මම මෙතනදී පාට චේන්ජ් කරන් තියන්නේ. ඉතින් මේ පාට හිස්ටෝග්‍රෑම් වල පොඩි මේකක් තියෙනවා. මේ හිස්ටෝග්‍රෑම් වල ලොකුවට ඔයාලා මේක කරන්න, හිස්ටෝග්‍රෑම් ලොකුවට බලන්න යන්න එපා. මොකද හිස්ටෝග්‍රෑම් ලොකුවට හැදෙන අවස්ථාවක්, පොඩියට හැදෙන අවස්ථාවක්, නැත්නම් සමානව හැදෙන අවස්ථාවල් ගොඩක් තියෙනවා. හරි. ඉතින් ස්ටොකාස්ටික් ඔසිලේටර් එකව බයි ට්‍රේඩ් එකක් ගන්නවා මම ඉස්සල්ලා කිව්ව විදිහට මෙන්න මේ විදිහට. මෙතනවා අනිවාර්යෙන්ම ලයින් දෙක මෙතන ක්‍රොස් වෙලා තියෙන්න ඕනි. ඒ වගේම මෙතන හිස්ටෝග්‍රෑම්, හරිද? මේ කියන්නේ මේ කොටු කොටු වගේ තියෙන හිස්ටෝග්‍රෑම්. ඉතින් මේ හිස්ටෝග්‍රෑම් හැදිලා තියෙන්න ඕනි උඩට. ඒ කියන්නේ බයි ට්‍රේඩ් එකක් ගන්නවා නම් මේ බිඳුවේ ලයින් එක මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් බිඳුවේ ලයින් එක තියෙනවා. මේ බිඳුවේ ලයින් එකෙන් පල්ලෙහා ඉඳලා හිස්ටෝග්‍රෑම් මෙන්න මේ විදිහට උඩට හැදෙන්න ඕනි. හරිද? මෙන්න මේ විදිහට, මෙන්න මෙතනින් ඇවිල්ලා මෙන්න මේ විදිහට උඩට හැදෙන්න ඕනි. ඉතින් මේ වගේ අවස්ථාවකදී ඔයා බයි ට්‍රේඩ් එකක් ගන්න. ඉතින් මෙන්න මෙතනින් හරියටම දැන් හරිද? ඉතින් මම මෙතනදී මෙන්න මේ විදිහට සෙල් එන්ට්‍රියක් නිකන් දාගන්න. හරි? මෙතනදී මම කිසිම ඇනලයිස් එකක් ගන්න නැහැ. මෙන්න මේ විදිහට මම 1 minute සෙල් එන්ට්‍රියක් ගත්තා. හරි? ඉතින් මේක ගන්න හේතුව මොකක්ද කියලා දැන් මම කියනවා. ඉතින් මම දැන් කියලා දෙන්න හදන්නේ සෙල් එන්ට්‍රියක් ගන්න කොහොමද කියලා. ඉතින් හරිම සරලයි අර කියලා දුන්න concept එකේම අනිත් පැත්ත. හරි? මාකට් එක අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට
සෙල් වෙන්න ඕනි. මෙන්න මෙතනින් වාට බලන්න පුළුවන් හරියටම moving average line එක cross වෙලා තියෙනවා. ඒ වගේම රතු පාට channel හැදිලා market එක down වෙලා තියෙනවා. ඒ වගේම stochastic oscillator එකේ overbought වෙලා තියෙනවා market එක 80 line එකෙන් උඩට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම වාට බලන්න පුළුවන් මෙන්න මෙතන මාකට් එකේ ලයින් දෙක ක්‍රොස් වෙන අවස්ථාව. හරි මාකට් එකේ ලයින් දෙක ක්‍රොස් වෙන අවස්ථාව වාට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන හිස්ටෝග්‍රෑම් හැදිලත් තියෙනවා. හරි ඉතින් මේ ලයින් දෙක අනිවාර්යෙන් ක්‍රොස් වෙන්න ඕනි. හරි stochastic oscillator එකේ ලයින් දෙක ක්‍රොස් වුණා පළියට මාකට් එක අප් වෙන්නේ නැහැ. මාකට් එක අනිවාර්යෙන් මෙන්න මේ විදිහට රීටෙස්ට් වෙනවා. ඉතින් මට මේකයි පෙන්වන්න උවමනා වුනේ. වාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. හරිද මාකට් එක ක්‍රොස් වෙන්න ආවට මාකට් එක ක්‍රොස් වෙලා නැහැ. stochastic oscillator එකේ line දෙක cross වෙලා නැහැ. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී ඔයා trade එකක් ගත්තොත් එහෙම trade එක lost වෙනවා. හරි trade එක අනිවාර්යෙන් lost වෙනවා. ඒ නිසා ඔයා අනිවාර්යෙන්ම line දෙක cross වෙනකන් ඉන්න ඕනි. line දෙක cross වෙන අවස්ථාවකදී ඔයාට 1 minute 2 minute 3 minute කියන time frame තුල trade කරන්න පුළුවන්. 5 minute උනත් කමක් නැහැ. හැබැයි market අවුල් දවස්වල ඔයාලා ඒ විදිහට trade කරන්න යන්න එපා. ඉතින් හරිම සරලයි හරිම ලේසියෙන් ඔයාට trade කරලා හොඳ profit එකක් ගන්න පුළුවන්. ඉතින් ඒකට examples මම ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නන්න. මෙතන buy entry එකක් ගන්න පුළුවන් එකලක් පෙන්නන්න. මෙන්න මෙතනින් හරියටම ඔයාලට බලා ගන්න පුළුවන් market එක oversold වෙලා තියෙනවා මෙතනින් stochastic oscillator එකේ. ඒ වගේම line දෙක cross වෙලා තියෙනවා moving average එකේ. ඒ වගේම stochastic oscillator එකේ line දෙකත් cross වෙලා තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් histogram පල්ලෙහා ඉඳලා මෙන්න මේ විදිහට උඩට හැදලා තියෙනවා. ඒකම මෙතන stochastic oscillator එකේ නෙවෙයි MACD indicator එකේ moving average line දෙකත් මෙන්න මේ විදිහට cross වෙලා තියෙනවා. ඉතින් එතනින් එහාට හරියටම විනාඩි හරියටම 10ක් විතර යනකම් මාකට් එක කෙලිම අප් මූව්මන්ට් එකක තියෙනවා. හරි ඔන්න ඔතනින් ඔයාලට buy entry එකක් ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු කොහොමද sell entry එකක් ගන්න කියලා. ඉන්න මෙතන හරියටම ඔයාලට බලා ගන්න ඕනේ මෙන්න මෙතන. හරියට මෙන්න මේ stochastic oscillator එකේ මෙන්න මේ point. ඒ කියන්නේ මැද line දෙක cross වෙනවා නම් ඒ වගේ trade ලොකුවට ගන්න යන්න එපා. සමහරට ඔයාලගේ සල්ලි නැති වෙන්න තියෙන අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ වගේ trade ගන්න නැතෝ පුළුවන් තරම් මේ overbought oversold වෙලා තියෙන අවස්ථාවල වලදී trade එක ගන්න බලන්න. ඉතින් ඔන්න මම තවත් trade එකක් ඔයාලට මෙතනදී example එකක් පෙන්නන්නම්. මෙන්න මේ point එක. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් හරියටම මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් sell entry එකක් මෙන්න මෙතන. market එකේ line දෙක cross වෙලා තියෙනවා. stochastic oscillator එකේ line දෙක overbought වෙලා කෙලින්ම market එකේ line දෙක stochastic oscillator එකේ moving average line දෙක cross වෙලා තියෙනවා. එකම market එක පල්ලෙහාට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට ඊළඟට බලා ගන්න පුළුවන් histogram හැදිලා තියෙන විදිය මෙන්න මේ විදිහට පල්ලෙහාට හැදිලා බිඳුවේ line එකකින් උඩ හැදිලා ඊළඟට කෙලින්ම බිඳුවේ line එකෙන් පල්ලෙහාට histogram හැදිලා ගිහිල්ලා තියෙනවා. ඒකම ඔයාලට බලා ගන්න පුළුවන් line දෙක cross වෙලා තියෙනවා. හරියට මෙන්න මෙතන ඉඳන් channel pattern එක දාලා තියෙන විනාඩිය ඉතින් හරියටම channel pattern හැදලා තියෙනවා 1 2 3 4යි 5යි 6යි 7යි 8ක channel pattern එකක් හැදලා තියෙනවා. විනාඩි 8ක වගේ ඔයාලට බලා ගන්න පුළුවන් trade එකක් අපිට මෙතනදී ගන්න පුළුවන්. විනාඩි 8ක් කියන්නේ ලොකු ටයිම් ෆ්‍රේම් එකක්. සාමාන්‍ය OTC මාකට් වල එච්චර ලොකු ටයිම් ෆ්‍රේම් එකක් ගන්න යන්න එපා. සමහරට වගේ සල්ලි නැති වෙන්න පුළුවන්. සාමාන්‍ය විනාඩි 2ක් විනාඩි 3ක් වගේ විනාඩියක් වගේ ට්‍රේඩ් ගන්න. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම ප්‍රොෆිට් කරගන්න පුළුවන්. ඉතින් ඕක තමයි හරිම සරලයි හරිම ලේසියෙන් ඔයාලට මෙතනදී එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේ stochastic oscillator එක සහ මෙතන මේ MACD indicator එක බැලුවොත් මේ MACD indicator කියන එක හොඳට powerful indicator එකක්. ඉතින් settings ටික හදලා තියෙන්නේ මේ විදිහට. මම ඔයාලට මේ settings ටික හදලා ටෙස්ට් කරලා තමයි මෙන්න මේ විදිහට ඔයාලට කියලා දෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මාකට් එක overbought වුණාට කොයි වෙලාවකත් මෙතනින් sell වෙලා පල්ලෙහාටම ගියේ නැහැ. මේ sell වෙලා ගොඩක් දුර. ඒ කියන්නේ සාමාන්‍ය stochastic oscillator එකේ 20 line එක කිට්ටුවට එනවා නම් ගොඩක් ලොකු sell එකක් යනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ MACD indicator එකේ line දෙක moving average line දෙක පල්ලෙහාට cross වෙලා අනිවාර්යයෙන්ම histogram පල්ලෙහාට හැදෙනවාමයි. බිඳුවේ line එකෙන් පල්ලෙහාට හැදෙනවාමයි. මාකට් එක සාමාන්‍ය විනාඩි 2-3ක හරිය පල් down එකකට යනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට බලලා ට්‍රේඩ් එකක් හරියටම ෆේස් කරගන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම මේක යූස් කරන්න හොඳ ස්ලෝ මාකට් වල කොයි වෙලාවකත් ගොඩක් ෆාස්ට් මූව් වෙන මාකට් වල ට්‍රේඩ් කරන්න යන්න එපා. පුළුවන් තරම් ස්ලෝ මාකට් වල ට්‍රේඩ් කරන්න හොඳට ප්‍රැක්ටිස් කරලා මේක කරන්න. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඉදිරියේදී live withdraw වීඩියෝ එකක් මම ඔයාලට අරන් එන්නම්. ලොකු withdrawal එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එකක් මම ඔයාලට වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. ඉතින් මම හිතනවා වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වැදගත් වුණා නම් වීඩියෝ එකට like එකක් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම account එකක් create කරගෙන
වැඩ පටන් ගන්න ඔයාටත් අනිවාර්යෙන්ම ඔප්ෂන් ට්‍රේඩින් කරලා හොඳට ප්‍රොෆිට් එකක් ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම account එකක් හදාගෙන වැඩ පටන් ගන්නත් කියලා මතක් කරනවා. ඒ වගේම අනිවාර්යෙන්ම channel එකත් subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ වැදගත් e-money videos ඒ වගේම trading videos අපේ channel එක හරහා ඉස්සරහටත් බලන්න. ඉතින් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් අදට සමු ගන්නවා තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු.